New Pet LK YouTube නාලිකාවෙන් යාළුවන්ට අදත් අරගෙන ආවා අලුත් කිකිළියෝ සෙට් එකක්. මෙතන ගාව කිකිළියෝ 73ක් ඉන්නවා. කුකුල්ලු දෙන්නෙකුත් ඉන්නවා. ඉතින් මේ සත්තු ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේ සතුන් අයිතිකරුවන්ගේ ෆෝන් නම්බර් දානවා වීඩියෝ එක අවසාන හරියේ. ඒ නම්බර් වලට කෝල් ගන්න. කෝල් අරගෙන මේ සතුන් මිලදී ගන්න පුළුවන්. සතුන් අවශ්‍ය කට්ටියට. ඉතින් අපේ නාලිකාවට අලුත් යාළුවෝ ඉන්නවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති යාළුවෝ ඉන්නවා නම් චැනල් එකත් ඔහොමම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ඕල් දාගන්න. වීඩියෝ එකට ලයික් කරලා ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් එකක් වශයෙන් දාගෙන යන්න. ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් ඒ යාළුවන්ටත් වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. ඉතින් යාළුවනේ මෙතන ගාව කිකිළියෝ 73ක් ඉන්නවා. කරඳ ගොල්ල වර්ගයේ සත්තු තමයි ඉන්නේ. මාස 11ක් තමයි වයස සතුන්ගේ. එක කිකිළියෙක්ගේ මිල රුපියල් 2000ක් තමයි කියන්නේ. මේ සත්තු ඉන්නේ පනාගොඩ තමයි ඉන්නේ. ඉතින් අපි මේ නම්බර් එක දාලා තියෙනවනේ. ඒ නම්බර් එකට ඔයාලා කෝල් එකක් ගන්න ඉක්මනින්ම ගන්න. ඉක්මනින් කෝල් එකක් අරගන්න යාළුවන්ට පුළුවන් මේ සත්තු සෙට් එක මිලදී ගන්න. පනාගොඩ හෝමාගම තමයි සත්තු සෙට් එක ඉන්නේ. බිත්තර දාන වයසේ සත්තු තමයි ඉන්නේ. ඉතින් ඉක්මනින්ම අපි නම්බර් එක දානවනේ. ඒ නම්බර් එකට කෝල් එකක් ගන්න. අපේ නම්බර් එක දානවා යාළුවනේ වීඩියෝ එක මුල හරියේ. ඒ නම්බර් එකට ඔයාලා ඒ නම්බර් එක දාන්නේ ඔයාලගේ සත්තු ඉන්නවා නම්, විකුණන සත්තු ඉන්නවා නම් මේ වගේ ඇඩ් එකක් දාලා පුංචි මුදලකට ඇඩ් එක පළ කරනකොට අපි රුපියල් 1000ක් ගන්නවා. ඒ රුපියල් 1000ට ඔයාලට සත්තු ඉක්මනින්ම එක දවසක් ඇතුළත විකුණලා දෙනවා. කැමති යාළුවෝ ඉන්නවා නම් අපේ නම්බර් එකට කෝල් එකක් ගන්න. WhatsApp ඉන්නෙත් ඒ නම්බරෙන්ම තමයි. එහෙනම් චැනල් එකත් අවසාන වශයෙන් කියනවා චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරගෙන බෙල් බටන් එක ඕල් දාගන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.